ලංකාවේ මාකට් එකේ අපි ෆෝන් එකක් මිලදී ගන්න හදනකොට අපට ගොඩක් ප්‍රශ්නයනවා Android ෆෝන්යක් මිලදී ගන්නවාද එහෙම නැත්නම් iPhone එකක් මිලදී ගන්නවාද කියලා. ඉතින් මේ වගේම ප්‍රශ්නයක් තමයි අපේ වීඩියෝස් බලන කෙනෙක්ට ඇවිල්ලා තිබ්බේ. ඉතින් එයාට බජට් එකක් හැටියට තිබ්බේ 1,50,000 1,70,000 අතර ගානකට ෆෝන් එකක් මිලදී ගන්න. ඒ වගේම ඒ ප්‍රයිස් කැටගරි එකේ තියෙන හොඳම පර්ෆෝමන්ස් තියෙන ෆෝන් එක එයාට ඕනේ වුණා. ඉතින් මට Instagram එකෙන් එයා කතා කරලා කිව්වා මේ ප්‍රයිස් කැටගරි එකේ කොයි වගේ ෆෝන් එකක්ද ගන්න පුළුවන් කියලා හොඳම පර්ෆෝමන්ස් තියෙන. ඉතින් සාමාන්‍යයෙන් මම සජෙස්ට් කරේ iPhone එකක් නම් iPhone 11 Pro Max එකක් ඔයගලන්ට ගන්න පුළුවන් කියලා මේ ප්‍රයිස් කැටගරි එකේ. ඒ නැත්නම් ඔය Android ෆෝන් එකක් ගන්නවා නම් Samsung Galaxy Note 20 Ultra ෆෝන් එක ගන්න එක හොඳයි කියලා. ඉතින් මම මෙතනදී කිව්වා Samsung Galaxy Note 20 Ultra ෆෝන් එක මම මෙතනින් රෙකමන්ඩ් කරනවා iPhone 11 Pro එකටත් වඩා. හැබැයි සාමාන්‍යයෙන් ඔයාට iPhone එකක්ම අවශ්‍ය නම් iPhone 11 Pro Max එක ගන්න එක ඔයාට හොඳයි කියලා. ඉතින් මේකට හේතුව මොකක්ද සහ මේ ෆෝන් දෙකෙන් එකක් තෝරගන්නවා නම් ඔයගලන් කොයි වගේද තෝරගන්න කියලා අද අපි වීඩියෝ එකෙන් කතා කරමු මේ හැම දෙයක් ගැන. ඉතින් මේ වගේ වීඩියෝස් ටිකටම බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න සිංහල ටෙක් YouTube channel එකට. ඕගලන්ටත් මේ වගේ ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් අපේ සිංහල ටෙක් Instagram page එක follow කරලා මට message එකක් දාන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් දෙකම සාමාන්‍යයෙන් අපිට ලංකාවේ 1,50,000 1,70,000 අතර ගානකට මිලදී ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් ඕගලන් කඩේකට ගිහිල්ලා ඕගලන්ට මේ ෆෝන් එක තෝරගන්න පුළුවන්. ඉතින් මට ගොඩක් කට්ටිය සජෙස්ට් කරනවා මේක ගන්න පුළුවන් ෂොප් එකක් රෙකමන්ඩ් කරන්න කියලා. ඉතින් මම ගොඩක් දුරට මේ වගේ ෂොප්ස් එක්ක මට කන්ටැක්ට්ස් නැති නිසා මට හරියටම ෂුවර් කරලා මට එක ෂොප් එකක් ඕගලන්ට රෙකමන්ඩ් කරන්න බෑ. සාමාන්‍යයෙන් මට අනාගතයේදී මට විශ්වාසවන්ත තැනක් මට හම්බ වුණා නම් මම ඕගලන්ට රෙකමන්ඩ් කරන්න මේ වගේ ෆෝන්ස් මිලදී ගන්න කියලා. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන් මේ ෆෝන් එකක් ගත්තනම් අනිවාර්යයෙන්ම මේ ෆෝන් එක used ෆෝන් එකක් තමයි වෙන්නේ. මේ කොහොම නමුත් සාමාන්‍යයෙන් ඔයගලන් used ෆෝන් එකක් කොහොමද ගන්න කියලා කඩේකට ගිහිල්ලා ඒක කොහොමද චෙක් කරන්නේ, ඒකේ මොකක් හරි issues තියෙනවා නම් ඒවා කොහොමද හඳුනගන්නේ, මේ සම්බන්ධව මම ගොඩක්ම පැහැදිලි වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයගලන්ට ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ඔයගලන් කඩේකින් ගිහිල්ලා මේ වගේ used ෆෝන් එකක් ගන්නවා නම්. ඉතින් ඔයගලන් හරියටම ෆෝන් එකක් තෝරගන්නකොට ඔයගලන්ට බලන්න ඕන දෙයක් තමයි ඒ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක කොහොමද, ඒ ෆෝන් එකේ පර්ෆෝමන්ස් කොහොමද, ඒ ෆෝන් එකේ මෙමරි එක කොහොමද, ඒ ෆෝන් එකේ කැමරා සෙටප් එක කොහොමද සහ ඒ ෆෝන් එකේ තියෙන බැටරි ලයිෆ් එක කොයි වගේද සහ ඊටත් පස්සේ ඔයගලන්ට බලන්න පුළුවන් ඒ ෆෝන් එකේ තියෙන එක්ස්ට්‍රා ෆීචර්ස් මොනවද කියලා. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන් iPhone 11 Pro Max එකක් මිලදී ගත්තත් Samsung Galaxy Note 20 Ultra ෆෝන් එක මිලදී ගත්තත් මේ ෆෝන් දෙකේම ගොඩක්ම හොඳ ඩිසයින් එකක් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් දෙකේම තියෙන්නේ ස්ටීල් ෆ්‍රේම් එකක් සහ ග්ලාස් බැක් එකක්. මේ කොහොමනවත් මේ ෆෝන් දෙකේම තියෙන ඩිසයින් එක කම්පෙයාර් කරනකොට අපිට ඒ තරම්ම ලොකු වරදක් කියන්න බෑ. ෆෝන් දෙකම ගොඩක් ලස්සනට ඩිසයින් කරලා තියෙනවා. ඉතින් මම පෞද්ගලිකව මේ Samsung Galaxy Note 20 Ultra ෆෝන් එකේ ඩිසයින් එකට කැමති මේ iPhone එකේ ඩිසයින් එකට වඩා. ඉතින් ඔයගලන්ට සාමාන්‍යයෙන් මේකේ iPhone එකේ ඩිසයින් එක ඔයගලන්ට කැමති වෙන්න පුළුවන්. ඉතින් ඒක ඒ තරම්ම අවුලක් නෙවෙයි මේ ෆෝන් එක ඔයගලන් මෙලදී ගන්නකොට. ඉතින් මේකට පස්සේ අපිට මේ ෆෝන් දෙකේ ඩිස්ප්ලේ දෙක කම්පෙයාර් කරනකොට මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ දෙක ගොඩක්ම වෙනස්. මේකට හේතුව තමයි iPhone 11 Pro Max එකේ තියෙන්නේ 6.5 inches OLED HDR10 support කරන, Dolby Vision support කරන 1200ක peak brightness එකක් තියෙන 1080p ඩිස්ප්ලේ එකක්. ඒ වගේ මේ ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එකට 60 Hz තමයි සපෝට් කරන්නේ. ඒ වුණාට ඔයගලන් Samsung Galaxy Note 20 Ultra ෆෝන් එක ගත්තොත් මේකට තියෙන්නේ Dynamic AMOLED 120 Hz HDR10 සපෝට් කරන 6.9 inches 1440p. ඒ කියන්නේ සාමාන්‍යයෙන් 1080p වලට වඩා ටිකක් වැඩි රෙසොලූෂන් එකක් තියෙන ඩිස්ප්ලේ එකක්. ඉතින් මේ ඩිස්ප්ලේ එක කම්පෙයාර් කරනකොට මේ Note 20 Ultra ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක ගොඩක්ම හොඳයි මේ 11 Pro එකේ තියෙන ඩිස්ප්ලේ එකට වඩා. මේකේ තියෙන කලර්ස්, මේකේ තියෙන රෙසොලූෂන් එක වැඩි, ඒ වගේ මේකේ තියෙන රිෆ්‍රෙෂ් රේට් එක වැඩි, ඒ වගේ මේ ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එකේ සයිස් එක ගොඩක් වැඩි. ඉතින් මේ හැම පැත්තෙම මේ Samsung Galaxy Note 20 Ultra ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගොඩක්ම හොඳයි. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන් ගොඩක්ම හොඳ ඩිස්ප්ලේ එකක් තෝරනවා නම් මම හිතනවා Samsung Galaxy Note 20 Ultra ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගොඩක්ම හොඳ වෙයි කියලා. දැන් අපිට ගොඩක්ම වැදගත් මේ performance. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන් iPhone 11 Pro Max එකක් මිලදී ගත්තොත් Apple A13 Bionic 7nm chipset එකක් ඔයගලන්ට බලා ගන්න පුළුවන් 4core GPU එකක් එක්ක. ඉතින් Samsung Galaxy Note 20 Ultra ෆෝන් එක මිලදී ගත්තොත් ඔයගලන්ට හම්බ වෙනවා Snapdragon 865 5G chipset එක. ඒකත් 7nm chipset එකක්. ඒ වගේම ඔයගලන්ට මේකත් එක්ක Exynos 650 GPU එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. තව මේකේ 8GB සහ 12GB වශයෙන් RAM versions දෙකක් තියෙනවා. ඉතින් ගොඩක් දුරට ඔයගලන් ලංකාවේ ෆෝන් එකක් ගත්තොත් මම හිතනවා
ඕගලන්ට 12GB RAM එකක් තමයි හම්බ වෙන්නේ. ඉතින් මේ දෙකම කම්පෙයාර් කරනකොට performance පැත්තෙන් නම් මම මේ ෆෝන් දෙක යූස් කරපු තරමින් නම් ඒ තරම්ම ලොකු වෙනසක් බලා ගන්න බැරි වුණාට සාමාන්‍යයෙන් මේ A13 Bionic chipset එක මේ Snapdragon 865 කියන chipset එකට වඩා ටිකක් powerful වැඩි. සාමාන්‍ය ඔයගලන් එදිනෙදා apps use කරනකොට ඔයගලන්ට ඒ තරම්ම ලොකු performance එකේ වෙනසක් බලා ගන්න බැරි වුණාට මේ 11 Pro Max එකේ තියෙන performance ටිකක් වැඩි කියලා තමයි මට නම් හිතෙන්නේ. ඒ වගේම ඔයගලන් මේ ෆෝන් දෙකම අතට අරන් check කරනකොට ඔයගලන්ට හොඳටම බලා ගන්න පුළුවන් මේ Samsung Galaxy Note 20 Ultra ෆෝන් එකේ තියෙන fluid ගතිය. ඉතින් මේක සාමාන්‍යයෙන් මේක තියෙන display එක ඒ කියන්නේ 120Hz display එක නිසා ඔයගලන්ට මේක දැනෙනවා වෙන්න පුළුවන්. ඒ වගේම සාමාන්‍ය ඔයගලන් iPhone 11 Pro Max එක මිලදී ගත්තොත් ඔයගලන්ට මේකේ කැමරා setup තුනක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ 12 megapixel wide camera එක, ඒ වගේම telephoto camera එක, ultra wide camera එක. මේ කැමරා තුනම ඔයගලන්ට 12 megapixel වලින් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ට මේ ෆෝන් එකකින් 4K 60 fps videos record කරන්න පුළුවන්. 1080p 240 fps videos record කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ ගොඩක් කැමරා ෆීචර්ස් ඔයගලන්ට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම Samsung Galaxy Note 20 Ultra ෆෝන් එක ඔයගලන් මිලදී ගත්තොත් ඔයගලන්ට හම්බ වෙනවා 108 megapixel main camera එක, ඒ වගේම 12 megapixel periscope telephoto camera එක. සාමාන්‍යයෙන් ඔයගලන්ට මේක 50x hybrid zoom කරන්න පුළුවන් මේ කැමරා එකෙන් සහ 5x optical zoom කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයගලන්ට මේක iPhone එකෙන් කරන්න බෑ. ඒ වගේම ඔයගලන්ට 12 megapixel ultra wide camera එකත් ඔයගලන්ට හම්බ වෙනවා. ඒකම ඔයගලන්ට මේ Samsung Galaxy Note 20 Ultra ෆෝන් එකේ කැමරා එකකින් 8K 24 fps videos record කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේකේ 8K videos record කරන්න පුළුවන් කියලා මම මේ ෆෝන් එක ඔයගලන්ට ගන්න කියලා recommend කරන්නේ නැහැ. මොකද සාමාන්‍යයෙන් අපි 8K එකකින් වීඩියෝ එකක් record කරාට පස්සේ අපිට ඒක ගොඩක් දුරට process කරන්න බෑ. මොකද සාමාන්‍යයෙන් මේ ෆෝන් එකේ 8K තිබ්බට අපි ගොඩක් දුරට මේක use කරන්නේ නැහැ. ගොඩක් දුරට අපි 1080p වලින් තමයි videos record කරන්නේ. හැබැයි මේකේ තියෙන එක feature එකක් කියලා මම ඔයගලන්ට කියන්න පුළුවන්. ඒ වගේ මේකේ තියෙන 5x optical zoom එක සහ 50x hybrid zoom එක ගොඩක්ම ප්‍රයෝජනවත්. ඉතින් මේ ෆෝන් දෙකේම කැමරා එක කම්පෙයාර් කරනකොට මම හිතනවා Samsung Galaxy Note 20 Ultra ෆෝන් එකේ ගොඩක් හොඳ කැමරා features ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයගලන් සාමාන්‍යයෙන් ගොඩක් videography කරනවා නම් ගොඩක් videos record කරනවා නම් මම හිතනවා මේ Samsung Galaxy Note 20 Ultra එකට වඩා මේ 11 Pro Max එකේ video features ගොඩක්ම හොඳයි කියලා. ඒ වගේ මේ ෆෝන් දෙකටම සාමාන්‍යයෙන් Bluetooth 5.0 support කරනවා. ඒ වගේම Samsung Galaxy Note 20 Ultra ෆෝන් එකේ fingerprint sensor එක මේ ෆෝන් එකේ යට බලා ගන්න පුළුවන් ultrasonic වශයෙන්. ඒ වගේම Samsung wireless desk support කරනවා මේ ෆෝන් එකට. ඒ වගේම USB type C තියෙනවා 3.2 වශයෙන්. ඉතින් ඔයගලන් iPhone එක මිලදී ගත්තොත් තාමත් ඒකේ support කරන්නේ lightning port එක. ඒ වගේම ඔයගලන් iPhone එකේ Face ID, accelerometer, gyroscope, proximity compass, barometer, ultra wide band ඒ කියන්නේ UW chipset එක මේ හැම දෙයක්ම iPhone එකේ තියෙනවා. ඉතින් මේ හැම දෙයක්ම කම්පෙයාර් කරලා මදි මේ ෆෝන් දෙකේම බැටරි එක කම්පෙයාර් කරනකොට. සාමාන්‍යයෙන් ඔයගලන් Samsung Galaxy Note 20 Ultra ෆෝන් එක බැලුවොත් මේකේ තියෙනවා 4500 mAh බැටරි capacity එකක්. ඒ වගේම ඔයගලන්ට 25 watt wired charge කරන්න පුළුවන්. ඒ වගේම 15 watt wireless charging support කරනවා සහ 4.5 watt reverse wireless charging මේ Samsung Galaxy Note 20 Ultra ෆෝන් එකට support කරනවා. ඒ වුණාට iPhone 11 Pro Max එකේ ඔයගලන්ට 3969ක බැටරි capacity එකක් තියෙනවා සහ ඔයගලන්ට සාමාන්‍ය මේ ෆෝන් එකේ 15 watt fast charging support කරනවා. ඉතින් මේ දෙකම කම්පෙයාර් කරනකොට සාමාන්‍යයෙන් iPhone 11 Pro Max එකේ battery life එක Note 20 Ultra ෆෝන් එකේ battery life එකට වඩා ටිකක් හොඳයි කියලා මට කියන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ ෆෝන් එකේ battery health එක 100%ක් තිබ්බනම් ඔයගලන්ට පැය 6ක screen on time එකක් බලා ගන්න පුළුවන් iPhone 11 Pro Max එකේ. සාමාන්‍යයෙන් Note 20 Ultra ෆෝන් එකේ පැය 5ක පැය 5මාරක වගේ screen on time එකක් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ දෙකේම සාමාන්‍යයෙන් iPhone 11 Pro Max එකේ ඔයගලන්ට ටිකක් වැඩිපුර battery life එකක් ඔයගලන්ට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වුණාට ඔයගලන් Samsung Galaxy Note 20 Ultra ෆෝන් එකේ 25 watt fast charging support කරන නිසා ඔයගලන්ට ගොඩක්ම ඉක්මනින් charge කර ගන්න පුළුවන් මේ iPhone 11 Pro Max එකට වඩා මේ Note 20 Ultra ෆෝන් එක. මම නම් කියන්නේ මේ Samsung Galaxy Note 20 Ultra ෆෝන් එක ගන්න එක ගොඩක්ම හොඳයි කියලා. මේකට හේතුව තමයි මේ ෆෝන් එකේ ගොඩක්ම හොඳ build එකක් තියෙනවා, ගොඩක්ම හොඳ display එකක් තියෙනවා, ගොඩක්ම හොඳ performance මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක්ම හොඳ camera setup එකක් තියෙනවා. ඒ වගේම ගොඩක්ම හොඳ battery life එකක් තියෙනවා. ඒ වගේ මේ ෆෝන් එකේ 5G support කරනවා. ඉතින් මේ හැම දෙයක්ම compare කරලා බලනකොට මේ Samsung Galaxy Note 20 Ultra ෆෝන් එක ගන්න එක තමයි හොඳම දේ කියලා මට කියන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයගලන් පල්ලා comment section එකේ comment එකක් දාන්න. ඔයගලන්ට මේ ෆෝන් දෙකෙන්ම iPhone 11 Pro Max එකද හොඳ, එහෙම නැත්නම් Samsung Galaxy Note 20 Ultra එකද හොඳ කියලා. ඒ වගේ මේ ෆෝන් දෙක ගැන ඔයගලන්ට වැඩිදුර දෙයක් දැනගන්න අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම පල්ලා comment section එකේ comment එකක් දාන්න පුළුවන්.
අපේ සිංහලෙක් ඉන්ස්ට්‍රගම් පේජ් එකට ෆොලෝ කරලා මට මැසේජ්ජක් දාන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ වීඩියෝස් ටිකටම බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම සිංහලටෙක් YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක කැමති නම් like කරන්න, ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ආයෙත් අපි මේ වගේම වීඩියෝ එකකින් හමු.